ரணில் விக்ரமசிங்க மகத்தை சலசும் கரா எயாட்ட வினம போஸ்டர் கால சாக்கா சமிதி ஹரா ஜனதாவ கந்தவண்ட பே போலீசிய ஓய்சி மகத்தட பாரதுன்னா பஜா ரக்ஷ கமிட்டு கந்தவண்ட கீ தன் சந்தவடிகரன் கவுது போலீசிய வெள்ளவாய் ரஸ்ஸி மத்திப்பா ரஸ்ஸி மத்திப்பா முகதுனி ஓய்சி மகத்தரு தமை ரஸ்ஸிமட்டர பஜா ரக்ஷ கமிட்டு கேண்டு ஏஐட்ட கேம ஹதாகன இண்டத்து சமாராய வகை புட்டு வரக நத்திண்டத்து புட்டு தரகனி இது புட்டு வரக நத்தாவ ஈலங்க ரஸ்யம் லாஸ்டிக் லதிப கால்லி ஈலங்க ரஸ்யம் லாஸ்டிக் லதிபன கேகல்லி முகதுனி ரஸ்யம் தேக தியன்ன கலிங் தேசமந்து மகத்தேகே வெட தஹன் மட லக்கு தே ரஸ்யம் தேக கேன்சல் உண்டி ஏகாயு கேந்தி ஹரி ரணில் விக்ரமசிங்க ஹிதுவா நேத போலீசிய அபே ரட்டே மகாஜனையாகே நேத பது முதல் வலிங் ரேபென மகாஜனையா வினுவின் காரியபார அக்கரண்ட தின போலீசிய முழுமணி மமுகத கரே மெத்திவரன் வியாபாரி தமங்கே சாகா போட பத் கர கண்ணது ரணில் தேசபந்து மகத்தியா திக்க ஹரிது ஏகனே கியன்னே மம் பிலிகன்னே கிலமி தீந்து த சேஷ்டாதிகரன் தீந்து அத்தீல எதுவும் பிலிகன்னே தி சேஷ்டாதிகரனே லபாதன தீந்துவட ரணில் பிலிகன்னோன கிள சீல் எகக் கஹண்டோனது கவுதேன் தந்தீம கீன்னே சேஷ்டாதிகரனின் லபாதன தீந்து தினேஷ் குணவர்தன பிலிகதைது நெத்தது கேல வலங்கு பாவ அவலங் ஏக வலங்கு வேனோது நெத்த கேல தீர்ண வேண்டினே ஏகல ஹிதரம சேஷ்டாதிகரனின் தீந்து அதுன்னா தினேஷ் பிலிகன்னே இந்த தீந்து அவலங்கு எஹே வேனோது சேஷ்டாதிகரனின் தீந்து அதுன்னா ஏ தீந்து ரணில் விக்ரமசிங்க பிலிகன்னே எனி சமகத வேண்ணே தீந்து அவலங்கு எஹே வேனோது எஹே வேண்ணே எனி சதம அப்பி கியன்னே தினேஷ் குணவர்தன தீந்துவ பிரிகன்னே கிள பார்லிமேந்துவே கரப்பு கதாவ புலுவண்ணாம் எலியக்கு அண்டக்கும் தீந்துவ பிரிகன்னே கிள மத்தகது ஒய் வகை நடு தீந்துவகட எஸ்பி திசானாயக்குவ பலு தீந்துவ கீழ நடு தீந்துவ துண்ணா ஏ நடு தீந்துவட எஸ்பி திசானாயக்குவ மே தீந்துவ பலு தீந்துவ கீவ சேஷ்டாதிகாரினி அவரு தெக கிரியேரிய இது புலுவண்ணா தினேஷ் குணவர்தன கேனு கெளியட்டவில்ல ஒயதா பார்லிமேந்துவே நேத யட்டகிரியன் கேகல கியப்பு கதாவ முழுவெக்கம ஒண்ண பாகே கியன்னு கெளி ஹரி தேசபந்து மகத்ய தென் தினேஷ் குணவர்தன கேனோனே போலீஸ்பதி தூரே ஹிஸ்வலானே போலீஸ்பதி தேசபந்துமாய் ஹா புலுவண்ணாம் போலீஸ்பதி தேசபந்து கிளே கஷ்டனம் கஹல பெண்ணண்டுகு பெண்ணண்டு கேனு ஓ எட நிகம் போலீஸ்பதி போலீஸ்பதி கிளே ஹரி அன்னே போலீஸ்பதி தேசபந்து கிளே கஷ்டனம் கஹண்டு ගහන්නබෑ මතක තියාගෙන ගහන්නබෑ ඒ නිසා මොකද්ද මේ කරන්නේ මැතිවරණ ව්‍යාපාර සඳහා රාජ්‍ය බලය උපයෝග කරගන්න හදනවා ඒ නිසා අපිට තියෙන එකයි රාජ්‍ය බලය නෑ මාධ්‍ය බලය නෑ නේද මහා ධනස්කන්ධයක බලය නෑ හැබැයි අපි සතුව ඉන්නේ මේ අද හලාවත නගරේ නේද සිසාරා ග මහා ගඟක් වගේ ගලන්න ඉලා තියෙන තමුන්වාන්සලගේ බලය ඔබ හැම දිනම අපි දන්නවා අපි නොදන්න අය අපි දැකලා නැති අය අපිට කතා බහ කරලා නැති අය අපි වෙනුවෙන් තමන්ගේ කාර්යාල ඇතුලේ පෙනී හිටිනවා නැද්ද එහෙම අපි වෙනුවෙන් බස් එක ඇතුලේ කතා කරනවා කඩපොලේ කතා කරනවා ගමේ කතා කරනවා ඒ නිසා මේක දේශපාලන ව්‍යාපාරක අයිතියක් නෙවෙයි දැන් මේක පොදු ජනයාගේ ව්‍යාපාරයක් හැම කෙනාම මොකද කරමින් තිබෙන්නේ ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය වෙනුවෙන් කතා කරනවා හඬාවදි කරනවා පෙනී හිටිනවා தர்க்க கர்ணவா வெட கர்ணவா மிக ஜனதாவுக்கு வியாபாரம் ஹரிது அப்ப தம்முக்கு கரணும் அன்னே வெட பிரமாணிய ஏ கதா கர்ண பிரமாணிய மே மாச தேகத்துலே கரா வகே தவ ஹத்தட குணியக்கு வெடி கரண்ண கமே சந்த பெட்டி வெடிம சந்த பிரமாணிய மாலிமாவே சந்த லக்குனட கத்ரே காலா புரவன் அபி ஹதமு ஆண்டுவா இலங்க பலமு பியவர මේ පාර්ලිමේන්තුව සුද්ධ කරන්න ඕන. මේ පාර්ලිමේන්තුව ඔගොල්ලෝ කැමතිද? එහෙට පණිනවා, මෙහෙට පණිනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරු. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට මිල තීරණය වෙන්නේ හරියට අර ආනමඩුව පැත්තේ තේක ගස්වල මිල තීරණය කරන්නේ කොහොමද? වට අඩි ගානක. ඉතින් පාර්ලිමේන්තුවත් එහෙමයි. මන්ත්‍රීවරුන්ගේ මිල තීරණය කරන්නේ වට අඩි ගානක. මැනලා බලලා නිමල් සිරිපාල ගාන ලොකුයි
මම අවංකව කියන්නේ ගාන ලොකු නිමල් සිරිපාලක. හැබැයි සාමාන්‍යයෙන් ගත්තොත් නේද? අර ඒ තරම් කාලයක් නැති අලුතෙන් ආපු එයාගේ ගාන අටුයි. විකිනෙන්නේ වටාඩි ගානට මතක තබා ගන්න. එනිසා මේ විකිනන පාර්ලිමේන්තුවක්, එහෙට මෙහෙට පණින පාර්ලිමේන්තුවක්, මන්ත්‍රීවරු තමගේ වරප්‍රසාද ඇමති ධූරවලට සල්ලි වලට විකිනන දේශපාලන නතර කරන්න ඕනේ නැද්ද මේ රටේ? ඔගලන මතක ඇති 2008 2018 අර මෛත්‍රීපාල සිරිසේන හොරෙන් ආණ්ඩුවක් අදලා රැස්වීමක් තිබ්බ පාර්ලිමේන්තු ග්‍රවුන්ඩ් එකේ. පාර්ලිමේන්තු ගාව රැස්වීමක් තිබ්බා. ඒ රැස්වීමේදී මෛත්‍රීපාල කියන මෙහෙමයි, මෛත්‍රීපාල සිරිසේනලටත් 113 හදාගන්න තිබ්බා. හැබැයි ටිකක් අමාරු වුණා. මන්ත්‍රීවරයෙක්ගේ ගාන මිලියන 500 දක්වා නැංගා කිව්වා. මෙහෙමයි, ඔය පණින්න විතරක් නෙමෙයි සල්ලි ගත්තේ, සමහර අය ඉන්නත් සල්ලි ගත්තා. දුන්න නැත්තම් පණිනවා. මේ දේශපාලන වෙනස් කරන්න ඕනේ නැද්ද? මේක කැත පාර්ලිමේන්තුවක්. පිහිගේන මිරිස්කුඩු ගහන එහෙට මෙහෙට පණින පාර්ලිමේන්තුවක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි, තමුනාස්සලා දන්නව අර තෙල් හිගේ කාලේ මේ ගම්වල පුරවැසියන් දවස් 2 තෙල් පෝලිම් වල හිටියා. හැබැයි මොකද වුනේ? පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පෝලිම් නැතුව තෙල් ගහන්න පෙට්‍රල් සෙට් එකක් වෙන් කරලා දුන්නා. පෝලින්නේ ගිලා තෙල් ගහන්න පුළුවන්. ඒ සෙට් එකෙන් තෙල් නොගහපු එකම මන්ත්‍රීවරු කණ්ඩායම ජාතික ජන බලවේගය අපි විතරයි මතක තියාගන්න. තෙල් මිල ඉහළ ගියා. ජනතාවට එක දරා ගන්න බැරි වුණා. ජනතාවට එක දරා ගන්න බැරුව තිබියදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරුගේ මාසික තෙල් දීමනාව රුපියල් ලක්ෂකින් වැඩි කරා. මාසෙකට හොඳේ තෙල් විතර දෙන ගානට අමතරව අලුතෙන් ලක්ෂයක් දෙන්න තීරණය කරා. මමත් අපේ විජිත් සහෝදරයා හරිනි සහෝදරි අපි තුන්දෙනා ලියුමක් අත්සන් කළ කතානායකට බාර දුන්නා. ඒ වැඩි කරපු ලක්ෂය අපිට එපා. අන්න එහෙමයි මේ මන්ත්‍රීවරු. දැන් රටේම වාහන ආනයන නතර කරලා තියෙනවා. ඇයි රටේ ඩොලර් ප්‍රමාණයක් ගලාගෙන යනවා එළියට? දැන් මොකද සිතෙමි තිබෙන්නේ? මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ආණ්ඩුවේ ත්‍රිපක්ෂික ભેදකින් තොරව ලියුමකට අත්සන් කරලා තියෙනවා වාහන පර්මිට් දෙන්න කියලා. හරිද? රටේම වාහන ගේන එක නතර කරලා හැබැයි මන්ත්‍රීවරු ලියුම් අත්සන් කළ කතානායකට දෙනවා වාහන පර්මිට් දෙන්න කියලා. හොඳද මේව පාර්ලිමේන්තු? මම තමුනාසලෙන් ගහන්නේ මේව පාර්ලිමේන්තු කොහොනද? ඒ විතරක් නෙවෙයි, පෞගේට බාර් ලයිසන් බෙදුවා. සජබේ ආණ්ඩුව ભેදකින් තොරව බාර් ලයිසන් ගත්තා. සමහර බාර් ලයිසන් විකුණන්නේ කෝටි 2යි 3යි. බාර් කඩදාසියක් දෙන ආණ්ඩුවේ කෝටි 2කට විකුණනවා, කෝටි 3ට විකුණනවා. කෑගල්ලේ රාජ්‍යමති පර්මිට් 3ක්, බාර් පර්මිට් 3ක් වික්කා කෝටි 9කට. ආණ්ඩුවෙන් කඩදාසි දෙනවා, ඒවා විකුණනවා. සජිත් ප්‍රේමදාස මන්දක පෞගිද පාර්ලිමේන්තුවේ කියනවා එයා බලයට ආපුවා මේ බාර් පර්මිට් කැන්සල් කරනවා කියලා. ඊට කලින් මම දැනගන්න කැමති, බලයට එන්න කලින් ඔයා ගාව ඉන්න මන්ත්‍රීවරු බාර් පර්මිට් ගත්තද නැද්ද කියලා රටට කියන්න. නෑ කිව්වොත් ගත්තු බව මම ඔප්පු කරනවා. මෙහෙමයි බෙදාගන්නේ මේ පාර්ලිමේන්තුව. පෙට්‍රල් සෙට් බෙදාගන්නවා, ඒකල විකුණනවා. එහෙනම් මොකද කරන්න ඕන? ජාතික ජන බලවේගය සැප්තැම්බර් මාසේ 21 වෙනිදාගේ ජයග්‍රහණයෙන් පසුව ගනු ලබන පියවරයන් අතර ප්‍රධාන පියවර තමයි මේ මජර කැත පිළිනුණු පාර්ලිමේන්තුව විසිරුව හැරලා ජනතාවට අලුත් නියෝජිතයන් තෝරාපත් කර ගැනීම සඳහා අවස්ථාවක් දෙනවා. ඔගොල්ලෝ එවන්න පාර්ලිමේන්තුවට හොඳ කට්ටියක්. මන්ත්‍රීවරයාගේ වාහන පර්මිට් කැන්සල් කරනවා, මතක තියාගන්න. කැන්සල් කරනවා. හරිද? වරප්‍රසාද කැන්සල් කරනවා. මේ රට දුප්පත් භාවයට වැටිලා තියෙන්නේ. ණය ගෙවා ගන්න බැරි රටක්, ඉස්පිරිතාලේ බෙහෙත් නැති රටක්. ඒ රට ගොඩනගන්න නම් දේශපාලකයන්ගෙන් අපේ කැපකිරීම පෙන්වන්න ඕන. අපි සූදානම් බව පෙන්වන්න ඕන. අන්න එම සූදානම් කරනවා. එතකොට අපිට මොකද වෙන්නේ? පිරිසිදු පාර්ලිමේන්තුවක් හැදෙනවා.